යාළුවනේ, අද මේ වීඩියෝ එකේ තියෙන්නේ මං ඕඩර් එකකට කරපු පාපිසි වගයක්. මේ නම් තියෙන්නේ එක පාපිස්සක වීඩියෝ එකක්. තව දෙකක් තියෙනවා. ඒ දෙක මහලා ඉවරයි. ලොකු ප්‍රමාණයෙන් ඕඩර්ස් අරන් නැහැ බතික් වැඩත් එක්ක. ඉල්ලන කෙනෙක්ට මහලා දෙනවා මේ පාපිසි. මේ මං මේ පාපිස්ස මේ විදිහ මේ 24,600 පාපිස්සක්. මං හිතුවා මේ වෙනසකටත් එක්ක SWW fashion page එකේ දාලා තිබ්බා මේ වගේ පාපිස්සක් මහලා. ඒ හින්දා මටත් හිතුණා ඒක දැක්කහම ආස හිතිලා මේ විදිහට මහන්න. ඒක හරි ලස්සනයි. රැලි පටි පාට දෙකෙන් යන්නේ. එක තද පාටයි ලා පාටයි යනකොට කොහොමත් ලස්සනයි. ඒක මහන්නත් ලේසි. ඒක මහන්නත් ලේසි. අර වගේ කොටුව වගේ නෙමෙයි මේකේ එන්නේ. රැලි රැලි ගතියට එනවා. ඔය චුට්ටක් පේන්න තියෙන ඉවර වුණාම ලස්සනට තියෙනවා. දැන් භාගයක් දුරටම වැඩ ඉවරයි. මේකයි තව පාපිසි දෙකක් තියෙනවා. ඒව නම් මං අර කොටු විදිහට මහලා තියෙන්නේ. මේ තියෙන්නේ මේකේ ෆිනිෂින් එක හරි ලස්සනයි කියලා හිතෙනවා ඒක වෙනසක්. වෙන අය නම් මහලා ඇති. මම ඉස්සෙල්ලාම මහපු මේ විදිහට මහපු පාපිස්ස. ඒක ලස්සනයි කියලා මට හිතෙනවා. ඒ කලර්ස් දෙකත් එක්කත් එනකොට